රොබොටික්සෙන් අපි වෙනස් වෙන්නේ කොහොමද? සාම්ප්‍රදායික ඉගැන්වුම් ක්‍රමවලින්, විභාග ක්‍රමවලින් ඔබ්බට ගිහින් ළමයෙක්ට අත්‍යවශ්‍ය වෙන තාක්ෂණික දැනුම, ඒ කියන්නේ අනාගතයේ ගොඩාක් වැදගත් වෙන රොබොටික්ස්, ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගැන දැනුම ක්‍රියාකාරකම් තුළින් ලබා දීලා, ඊටත් අමතරව ප්‍රසන්ටේෂන් සහ ලීඩර්ෂිප් ස්කිල්ස් දරුවන්ට ලබා දීලා අනාගත ලෝකයට අති දක්ෂයන් නිර්මාණය කරනවා. ඔයත් රොබොටික්ස් ගැන ඉගෙන ගන්න ආස අවුරුදු 8ත් 15ත් අතර පොඩ්ඩෙක්ද? එහෙනම් ඔයාට ගැලපෙනම තැන රොබොටික් ජෙන් ඇකැඩමි. මුල ඉඳන් සරලවම රොබොටික්ස් ගැන සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්න ඔයාටත් පුළුවන්. තවත් බලන් ඉන්න එපා. දැන්ම අපිට කෝල් එකක් දෙන්න. නැත්නම් අපේ සෝෂල් මීඩියා පේජස් වලට මැසේජ් එකක් දාන්න..